අපේ රෙසිපීස් සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ රසවත් තෝස එකක්. මේ තෝස එක මම මුං ඇට වලින් හදන්නේ. එන්න බලමු කොහොමද හදන්නේ කියලා. මම මේකට කෝප්ප භාගයක් මුං ඇට පැය 4ක් විතර පෙඟෙන්න තියලා අරගෙන තියෙනවා. කෝප්ප කාලක් ආල් පිටි අපි දිහා හදන්න ගන්න ආල් පිටි. මිරිස් කරල් 3යි ඉඟුරු කෑල්ලක්. මුලින්ම අපි මුං ඇට ඉඟුරු අමු මිරිස් ටිකයි ලුණු ටිකක් එකතු කරලා අපි මේක හොඳට ග්‍රයින්ඩ් කරගන්න ඕනේ. හොඳට අඹර ගන්න ඕනේ. හාල් පිටි එක ඊට පස්සේ අපි එකතු කරමු. මම වතුර චුට්ටක් එකතු කරලා මේක හොඳට අඹර ගන්නවා. බලන්නේ මම දැන් මුං ඇට එක අඹරලා තියෙන්නේ. තව චුට්ටක් අඹරෙන්න ඕනේ. මම මේකත් එක්කම තියාගෙන තියෙන හාල් පිටි ටිකත් එකතු කරගන්නවා. මුං ඇට කෝප්ප භාගයකට ආල් පිටි කෝප්ප කාලක් එකතු කරන්න. දැන් මම හොඳට මුං ඇට ටික අඹර ගත්තා. මම මේක වෙන භාජනයකට දාගෙන මේක පැය භාගයක් විතර තියෙනවා. ඊට පස්සේ අපි තෝස එක හදන්න පටන් ගමු. පැය භාගයට පස්සේ පිටි එක අරගෙන මම දැන් මේ අවස්ථාවේ තෝස එක හදන්න අවශ්‍ය කරන ප්‍රමාණයට මේ පිටි එක දිය කරගන්නවා. ඒ කියන්නේ තව වතුර කෝප්ප කාලක් විතර දාලා අපි තෝස මිශ්‍රණය තියෙන්නේ ඒ ගානට අපි මේක දිය කරගන්න ඕනේ. ඊට පස්සේ මම රොටි තැටිය රත් වුණාට පස්සේ තෝස අපි කොහොමද දාගන්නේ ඒ ආකාරයට දාගෙන තෝස එක හදා ගන්නවා. මේක ගොඩාක් හෙල්ති බ්‍රෙක්ෆාස්ට් එකක්. මුං ඇට වලින් හදන තෝස එකක් ගොඩාක්ම ලේසියෙන් හදා ගන්නත් පුළුවන් හරිම රසත් එක්ක. දැන් මම මේ අවස්ථාවේ චුට්ටක් තෙල් එකතු කරගන්නවා. අපි දැන් තෝස එක අනිත් පැත්තට අරව ගමු. අමු මිරිස් අර වැඩි කැමති නැත්නම් ඒක අමු මිරිස් කරලක් ඔබ එකතු කරගන්න. දැන් මේ වගේ ඊළඟ පැත්තත් පිච්චිලා ඉවරයි. දැන් අපේ රසවත් තෝස එක ලෑස්ති. අපි මේ වගේ ඊළඟ තෝස ටිකත් ඒ ආකාරයට අදාගමු. මට මේ මුං ඇට කෝප්ප කාලෙට මම තෝස 5ක් අදාගත්තා. මුං ඇට කෝප්ප භාගයයි හාල් පිටි කෝප්ප කාලයි උදේට කන්න තෝස 5ක් අපිට හොඳ රසට සහ හෙල්ති බ්‍රෙක්ෆාස්ට් එකක් ඉතා ඉක්මනින්ම අපිට අදා ගන්න පුළුවන්. ඔබ මගේ channel එක පළවෙනි වතාවට බලන කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා තියාගන්න. එතකොට මම වීඩියෝ upload කළ සැනින් ඔයාලට notification එයි. මගේ වීඩියෝ miss කරන්නේ නැතුව ඔයාලට බලන්න පුළුවන්. දැන් අපේ රසවත් තෝස එක ලෑස්ති. ඔබත් මේ වගේ ගෙදර අදලා බලන්න. ඔබ මගේ මේ රෙසිපි එකට කැමති නම් මේ වීඩියෝ එක ලයික් කරලා යාළුවොත් එක්ක ෂෙයා කරන්න. නැවත මෙවන් රෙසිපි එකේ නම වන සුළු ඔබ සියලු දෙනාට සුබ දවසක්.